අයිබෝවන් වස් කිචන් තුලින් ඔන්න මම අද හිතුවා දෙල් ව්‍යංජනයක් හදාගන්න රෙසිපියක් කරන් එන්න ඕනි කියලා. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. අපිට අවශ්‍ය කරනවා දෙල් ගෙඩියක්, උකු පොල් කිරි කෝප්ප භාගයයි, මිරිස් කුඩු තේ හැන්දයි, කහ කුඩු තේ හැඳි කාලයි, 3-5 කුඩු තේ හැන්දයි, පොඩි කරවල කෑල්ලක් ලිපේ පුච්චලා ගන්න. එහෙම දෙල් ටික කපලා අපිට දාගන්න වතුර වලට කහ චුට්ටක් දාලා කලවම් කරගෙන වතුර භාජනයක් ප්ලාස්ටික් කරගන්න ඕනි. අපි දෙල් ගෙඩිය මේ වගේ අරගෙන කොටස් 4කට කපා ගමු. මේ විදිහට කොටස් 4කට කපා ගන්න ඕනි. එහෙම නැට්ට කපලා අයින් කරලා මේ විදිහට අපි පොත්තු ඉවත් කරගන්නවා. මේ මොන්දට පොත්තු ඉවත් කරගන්න. මේකේ මැද තියෙනවා මේ නාරටිය මේකත් කපලා අයින් කරගන්න ඕනේ අපි. මේ විදිහට හොඳට මේ කෑල්ල කපලා අයින් කරගෙන මෙහෙම පොඩියට පිහියෙන් චුට්ට මේ තීරු ගහගන්න. මෙහෙම අපි ගහගන්නේ. එතකොට අපි දාන 3-5 හොඳට මේ දෙල් වලට උරා ගන්නවා. මෙහෙම පොඩි කොටස් කපාගෙන මේ විදිහට චූටි කෑලි කපා ගන්න. මේක ඔයාලට ওই විදිහ කපන්න නැතුව දිග තීරු කපලා ඒකෙත් උහම කෑලි කපා ගන්න පුළුවන්. මම මේ කෑලි කපාගෙන හදාගත්ත කහ වතුරේකට තමයි දාන්නේ මේ ටික. මම දැන් මේ කපලා ඉවරයි දෙල් ගෙඩිය. දැන් අපි ව්‍යංජනය හදාගන්න භාජනය අරගෙන ඒකට දෙල් ටික සෝදලා එකතු කරගමු. මම දැන් මේ දෙල් ව්‍යංජනය හදාගන්න මම දැන් එකතු කරගන්නවා දෙල් වලට කහ කුඩු ටික, ඒ වගේම රම්පි කරපිංච ටික. මේ විදිහට රම්පි කරපිංච ටිකක් දාගෙන මම මේකට වතුර කෝප්ප කාලකට ටිකක් අඩුවෙන් දා ගන්නවා. මේ කෑලි දෙල් කෑලි මට්ටමට වගේ තිබ්බනම් ඇති. මේක දැන් කුරුඳු ටිකක් මේකට එකතු කරගෙන මේක දැන් අපි ලිපේ තියාගමු. දැන් අපි මේ භාජනය වහගන්න ඕනි. වහලා හොඳට දෙල් ටික තැම්බෙන්න පොඩක් ගින්දර වැඩි කරලා හොඳට දෙල් ටික තඹ ගන්න ඕනි. මම දැන් මේ බලන්නේ විනාඩි 10කට විතර පස්සේ මේක තව තැම්බිලා මදි. මේක තව ටිකක් හොඳට තැම්බෙන්න ඕනි. අපි වහලා තව ටිකක් මේක තම්බ ගමු. දැන් මේක සාමාන්‍යයෙන් තැම්බිලා තියෙන්නේ. මම දැන් මේකට අවමිරිස් ටිකයි ලුණු ටික සුදු ලුණු මේවා එකතු කරගන්නවා. මම මෙතන අරන් තියෙනවා කරවල කෑල්ලක් පොඩි කෑල්ලක් ලිපේ පුච්චලා හොඳට සෝදලා පොඩි කෑලි කඩාගෙන අරන් තියෙන්නේ. මම එකක් දා ගන්නවා. මිරිස් කුඩු ටික 3-5 ටික ලුණු කුඩු එකතු කරගන්නවා මේ වෙලාවේදී. දැන් මේක හොඳට මිදිලා තියෙන. දැන් මේකට අපි දිය කිරි ටික පොල් කිරි ටික මේ වගේ එකතු කරගෙන අපි මේක හොඳට දැන් කලවම් කරගන්න ඕනේ. මේ දෙල් ව්‍යංජනයේට මේ හොඳට කලවම් වෙන්න මේ විදිහට කලවම් කරගන්න ඕනේ. අපි කිරි දැම්මට පස්සේ ලිපේ ගින්දර අඩු කරගන්න ඕනේ හොඳටම. මේක තව විනාඩියක් විතර තියාගමු අපි කිරි ටික පොඩ්ඩක් පැහෙනකම්. දැන් මේක හොඳ කිරි ටික හොඳට පැහිලා තියෙන්නේ. දැන් ව්‍යංජනය හදලා ඉවරයි. දැන් අපි ව්‍යංජනය ලිපෙන් ඉවතට ගමු. මේ විදිහට ඔයාලටත් හදලා බලන්න පුළුවන්. විදිහට දෙල් ව්‍යංජනයක් ඔයාලත් හදලා බලලා අපිට රස